බය වෙලා ඉන්න දැන් කන්න බැරි වෙයි. කාලා බලන්න. Nice. It's not 41,000, it's 41,946 මචං. Okay. Yo! ඉතින් අද ඇවිල්ලා අපේ තුන්වෙනි මාසේ මාසේ ඇනිවර්සරි එක. ඉතින් අපි ඒකට හිතුවා පොඩි වෙනසකටත් එක්ක යන්න ගමනක්. දළදා මාලිගාවට ගියා. ඉතින් ආපහු යන ගමන් ගිහිල්ලා කොහේ හරි නතර වෙන්න තමයි හිතන් ඉන්නේ. ඩිනර් එකයි එක. ඩිනර් බ්‍රෙක්ෆාස්ට් එක කොහේ හරි නතර වෙලා හෙට තමයි ගෙදර යන්න හිතන් ඉන්නේ. ඉතින් අපි යනවා, අපි ගිහිල්ලා බලමු කොහෙටද යන්නේ කියලා. ඉතින් තාම කැන්ඩි වල ඉන්නේ. පේරාදෙණිය. මේක හදිසි තීරණයක්. ඔව්. ඒ නිසා අපිට මොකුත් ප්ලෑන් කරන්න බැරි වුණා. දැන් 2:53 අපි යනකොට 6වත් වෙයි. ඉතින් අපි යන් දැන්. දැන් යන්න තමා තියෙන්නේ. තුන්වෙනි සංවත්සරය නෙමෙයි. මොකද්ද? තුන්වෙනි මංසත් වත්සරය. යා. අපි ආවා කොහෙටද? අපි ආවා ජෙට් වින් කොළඹ 7. ඔව් මේක අපිට විශේෂයි. මොකද අපි හනිමූන් එකට ආවේ මෙතනට. දෙවෙනි දවසේ. දෙවෙනි දවසේ. පළවෙනි එකේ හිටියා ග්‍රෑන්ඩ් පර්ල් එකේ. ඊට පස්සේ දෙවෙනි දවසේ හිටියේ මේකේ. අපි මේකටම අද ආවා. අපි ඒකේ බුෆේ එක try කරේ නෑ ඩිනර් එකට නේ. බුෆේ එක try කරේ නෑ ඩිනර් එකට ඒ වෙලාව. ඉතින් අපි අද ඒක try කරන්න යන්නේ. අපි එදා ඒක රූම් සර්විස් තමයි ගත්තේ. ආ ලකාට්. අපි ඉතින් අද බුෆේ එක try කරනවා. අපි පෙන්නන්න ඔයගොල්ලන්ට බැටරි නෑ දැන් ෆෝන් එකේ. ගොඩක් දේවල් තියෙනවා චාර්ජ් කරන්න. අපි එහෙනම් රූම් එකට ගිහිල්ලා බලමු මොකද්ද අපිට හම්බෙන රූම් එක කියලා. 146. මචං. It's not 41,000, it's 41,946 මචං. Okay. අපි ඒ 941ට හරියනවා අයිස් කේක්. ඇයි ඔයා මේක බොන්නේ නැත්තේ? මේකට අපි ගෙවලා තියෙන්නේ. අයිස් ටී ආස නෑ එපා. මේක අයිස් ටී නෙමෙයි, මේක මේක ලෙමන් ටී එක. It's not, නෑ ඒක රසයි. මට ඒක ප්ලේන් ටී. ප්ලේන් ටී රහක් එන්නේ නෑ. මේ අර හනි සීන් එක මේ තියෙනවා බොන් බීලා බලන්න මේ. මේ තියෙනවා. ප්ලේන් ටී කූල් ගොඩ කරලා ගන්න ඒකට බෑ නිට්ටඹු වෙනේ. අනේ නෑ. එතන මම නම් පොෂ් ඉතින් අපි කොළඹ ජෙට් එක කියන්නේ ගෙදර වගේ තමයි. ඇයි? එයා හිතන් ඉන්නවා එහෙම. ජෙට් එක මට කියන්නේ ගෙදර වගේ. සිනමන් වගේ ඔක්කොම අපිට සිනමන් එක you know. Jet එකෙන් අපිට කැන්ඩි කෙනෙකුත් කතා කරා මම ගියේ නෑ. ඔව් නිකන් ඉන්න කතා කරේ. මං බෑ. ඉතින් ඉන්න එපා. මං ආස නෑ. Free I don't like. I want to pay 41,900. තනිකර බොරු තියෙනවා බොරු. මට මුළු දවසම ඔය වගේ ලොකු කතා කිය කිය තමයි ඉන්නේ. මෙයා සතුටු වෙන්න ඕනේ යාළු වෙන්න විතරක් නෙමෙයි යාළුවාට පස්සේ ලොකු කතා කියන එක ගැන. අපි එහෙමයි. මමනේ දන්නේ ලොකු කතාවල ඇත්ත තත්ත්වය. ඒ නිසාම සද්ද නැතුව ඉන්නවා. ලොකු කතා කියන එක ගැන සතුටු වෙන්න ඕනේ. මම ඔයාව තාමත් ඉම්ප්‍රෙස් කරන්න තමයි උත්සාහ කරන්නේ. ඔයාට තේරෙන්නේ නෑ ඒක. ආවා ඇතුළට. ඉතින් මේක 9th floor එකේ තමා තියෙන්නේ. අපි කලින් ආවා. අපි මේකේ කලින් 6th floor එකේ හරි 4th floor එකේ හරි හිටියේ. ඒකේ ලයිට් එක දාන්න. ලයිට් එක මේ ආවා ලයිට් එක. ටියුබ් ලයිට් එක. නෑ. ලයිට් එක දාලා කරන්න කැත. වාව්, ඔයා ඒ දේවල් දන්නා නේද? ඈ? නෑ. වාව්. වාව්. අනේ පා. අපි හිතුවේ බුෆේ කියලා. Yes. But it's a la carte. මං ඒක ඇහුවේ නෑ මගේ වැරද්ද. ඒ නෝනා ඉන්නවා සීදේවි. අපි නාන්නත් ඕනේ. ඇඟ හෝදන්න. ඇඟ හෝදන්න ඕනේ. පූල් එක. අර ලස්සන. වාව්. Can එක ආවා. අපිට මේ ඇපටයිසර් එක වීඩියෝ ගන්න අමතක වුණා. අපි ඉතින් ඒක ෆොටෝ එකක් විදිහට දාන්න. මගේ එක පෝක් බාබකියු ෆජීටා, සීෆුඩ් ෆජීටා. බය වෙලා ඉන්නේ දැන් කන්න බැරි වෙයි. කාලා බලන්න. මං නම් හිතන්නේ ඒක රහයි. ඔයා රොටි වලට ආසයි. කොයි අපි පියඹල යන්නේ. මැච් එක. ඉතින් අපි අද දෙවෙනි දවස අප්පට මොකද ඒ වුණේ? මේකේ බුණා. මේ දෙකට ගිහිල්ලා අපි දැන් යනවා කන්ට කාලා ඉතින් බලමු කන්න මොනවද තියෙන්නේ කියලා. කාලා ගෙදර යන්න තමයි තියෙන්නේ. පූල්. පූල් බහිනවද? සීතලයි. ඊයේ අපි බාගෙට බැහැලා ආයේ ආවා. එතන ගොඩක් හුළඟ. ඒ නිසා හොඳටම සීතලයි. මේ සෙකන්ඩ් ෆ්ලෝර්. යන්න ඕන ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකට. සෙකන්ඩ් ෆ්ලෝර් එක මට වැරදිලා ලැබුණේ. මොකද අපේ ගෙදර ලිෆ්ට් එකේ මේ අපි දෙවෙනි තට්ටුවේ තමයි ඉන්නේ. ඒක නිසා මේ දෙක එබෙනවා ඒක හින්දා. අපි දැන් යන් බුෆේ. කන්න යන්නේ. ගොඩක් දේවල් තියෙනවා කන්න. මගේ තියෙන කෙලින්ම කානිවෝර් ඩයට්. අපි චෙක් අවුට් වුණා යාළුවනේ. චෙක් අවුට් වෙනවා වීඩියෝ ගන්න ලව්තු. ඉතින් අපි අද ඇවිල්ලා පොසොන් දවස. මං දන්නේ නෑ මේ වීඩියෝ එක බලද්දී ඇසල ඔක්කොම පහු වෙලා තියෙන්නත් ඉඩ තියෙනවා. මොකද අපේ එඩිටර් මහත්තයාට විභාගෙ. තව එඩිටර් කෙනෙක් ගත්තා. මේ එයා පොඩ පරක්කු වෙනවා. ඉතින් අපි දැන් අද පන්සල් යනවා මං හිතන්නේ. බලමු පන්සල් යනකොට දන්සල් වලත් වීඩියෝ ටිකක් දාමු. මොනවා හරි කියන්න. හොඳයිද ජෙට් ඉන් එක කොහොමද කියන්නේ? හොඳයි. ජෙට් ඉන් එකේ බ්‍රෙක්ෆාස්ට් හොඳයි ඇත්තටම. මට නම් ගොඩක් මේ වෙන ඒවා තිබ්බේ නෑ. මෙයා නම් කෑවා ඔක්කොම බෙදාගෙන. මං කාපු ටික රහයි මට. ඉතින් බුෆේ එකේ මේ වෙරයිටිස් අඩුයි. හරි බ්‍රෙක්ෆාස්ට්. ඉතින් ඒ ටික තමයි තව මොනවද අෆෝඩබල්. ජෙට් ඉන් එක ඕන වෙලාවක මේ ඉඩ තියෙනවා මං හිතන්නේ. අපිට අනිත් ඒවා බැලුව බැලුව අපිට එකක්වත් තිබ්බේ නෑ, ජෙට් ඉන් විතරයි තිබ්බේ. ඔක්කොම ෆුලි බුක්. මොකද අපි පැය 6කින් වගේනේ බුකින් එක දැම්මේ. අනිත් එක ලොං වීකෙන්ඩ්. ලොං වීකෙන්ඩ් එකක්. ඉතින් අපි බුකින් එක දැම්මෙත් අපි නිකන් මේ එක පාරට හිතලා ගියපු ගමනනේ. ඒක නිසා බුකින් එක දැම්මේ 12ට විතර. 12ට විතර දැම්මේ දෙකට චෙකින් වෙන්න. චෙකින් වෙන්න ඕනේ වුණාට අපිට 7ට අපි කැන්ඩි ඉඳන් ආවා. ඉතින් ඒක නම් ලොකු ඉෂුව එකක් නෑ. අදත් අපි කලින් චෙක් අවුට් වුණා නැත්තම් ට්‍රැෆික් එක සෙට් වෙනවා කොහොමද දවසේ. ඉතින් දැන් ඒ ගාවට යන ගමන් ඉන්නේ බලමු. ඉතින් පන්සල් ගියොත් ඒකෙත් වීඩියෝ එක ඉස්සරහට තියෙයි. ඒක ස්කිප් කරන්න බලන්න. එහෙනම් අපි.